Lichess account එකෙන් දැන් අපි බලමු කොහොමද ට්‍රේන් වෙන්නේ කියලා. කොහොමද ගේම් එකක් ප්ලේ කරන්නේ ඒ තොරතුරු ටික බලමු. මුලින්ම ඔයාලට chess ට්‍රේන් වෙන්න ෆීචර්ස් ගොඩක් Lichess එකෙන් දීලා තියෙනවා. ඒ ෆීචර්ස් ගැන වෙනම මම වීඩියෝස් කරනවා. දැනට බලමු මොනවද අපිට තියෙන ෆීචර්ස් කියලා. මුලින්ම අපිට ඕන තරම් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් ෆ්‍රී මේ Lichess account එකෙන්. මේ දාලා තියෙන ෆෝමැට් එකක් උඩ ක්ලික් කරලා ඒ කියන්නේ වෙනම වීඩියෝ එකක් ඊළඟ වීඩියෝ එකට පස්සේ වීඩියෝ එකෙන් එනවා. ඒ වගේම දැන් ප්ලේ කරන එක ගැන මම ඉගෙන වෙනම කතා කරනවා. ඊට පස්සේ තියෙනවා අපිට puzzles. මෙතෙන්දී අපිට ගොඩක් puzzles ගන්න පුළුවන් මේ ෆෝමැට් එකෙන්. ඒ වගේම අපිට ඉගෙන ගන්න පුළුවන් studies වලින් ඒ වගේම just basics practice වෙන positions ගොඩක් තියෙනවා වටින positions ටික. ඒ වගේම අපිට TV එක බලන්න පුළුවන් online streamer කෙනෙක්ගේ comments අහන්න පුළුවන්. top tournaments follow කරන්න පුළුවන් broadcast වලින්. කමෙන්ට් වල ටීම් වලට ජොයින් වෙලා අපිට පුළුවන් ගොඩක් ගේම්ස් ප්ලේ කරන්න. ඒ වගේම opening explorer tool එක ගොඩක් powerful tool එකක්. analysis board එක ගොඩක් powerful tool එකක්. ඒ වගේම study tool එක. ගොඩක් features තියෙනවා අපිට Lichess එකේදී භාවිතා කරන්න පුළුවන් chess train වෙන්න. ඒ වගේම tournament play කරනවා නම් play ගිහලා arena tournaments එහෙම නැත්නම් swiss tournaments වලට යන්න ඕන. ඒ වගේම simultaneous exhibitions play කරනවා නම් කිව්වේ. කවුරු හරි ප්‍රදර්ශනාත්මක තරගයක් play කරද්දී අපිට යාගේ play කෙනෙක් වෙන්න ඕන නම් ඒ simultaneous exhibition එක අපිට මේ බටන් එක ක්ලික් කරන්න පුළුවන්. එතෙන් දැන් අපි දන්නවා කොහොමද ට්‍රේන් වෙන්නේ කියලා දලා දාසක් තියෙනවා. මේ හැමදේම සම්බන්ධව විස්තරාත්මක වීඩියෝ ටිකක් ඉස්සරහට එනවා. කොහොම හරි දැන් අපි බලමු කොහොමද අපේ ප්‍රොෆයිල් පේජ් එකට ලස්සන ප්‍රොෆයිල් පිච් එකක් මෙන්න මේ වගේ ඇඩ් කරගන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන්.